හයි යාළුවනේ කොහොමද ඔයාලට අද අපි ආවා විශාල විනාශයකින් පස්සේ ගැටපේ පන්සලේ අද තත්ත්වය කොහොමද කියලා බලන්න. අපි හැමෝම දන්නවා ලංකාවට විශාල සුලිකුණාටුවක බලපෑමක් සිද්ධ වුණා. ඒකත් එක්ක මේ ගැටපේ පන්සල මේ ආශ්‍රිත ප්‍රදේශයේ සම්පූර්ණයෙන්ම ජලයෙන් යට වුණා මහවැලි ගඟින්. මේ ගැටපේ පන්සලත් ඓතිහාසික වශයෙන් විශාල වැදගත්කමක් තියෙන හැමෝම දන්න පන්සලක්. මේකත් යට වුණා. අද වෙනකොට කොහොමද මේකේ තත්ත්වය කියලා බලන්න තමයි අපි මේ ආවේ. ගැටපේ පන්සල පිහිටලා තියෙන්නේ කොළඹ මහනුවර ප්‍රධාන මාර්ගයේ පේරාදෙණියට කිට්ටුවෙන් තමයි පිහිටලා තියෙන්නේ. ගැටපේ පන්සලේ පැත්තකින් මහවැලි ගඟ තමයි ගලාගෙන යන්නේ. ඒ නිසා හරි නිස්කලංක පරිසරයක්, හරිම ලස්සන පරිසරයක පිහිටලා තියෙන ඓතිහාසික වැදගත්කමක් තියෙන පන්සලක් තමයි මේ ගැටපේ පන්සල. සාමාන්‍යයෙන් ගැටපේ පන්සලේ ඉඳන් මහවැලි ගඟ දක්වා උස ප්‍රමාණය ගත්තොත් සාමාන්‍යයෙන් අඩි 80ක් වගේ උසකින් පිහිටලා තියෙනවා කියලා කියනවා. ඒ වගේම තමයි ගොඩක් අය කියනවා අර නුවර යට වුණත් ගැටපේ පන්සල යට වෙන්නේ නැහැ කියලා එහෙම මතයකුත් තිබ්බා. නමුත් මේ හැම එකක්ම බොරු වෙලා මේ පාර බලපෑපු ඒ කියන්නේ මේ 2025 වර්ෂයේදී බලපෑපු සුලිකුණාටුවත් එක්ක මහවැලි ගඟේ ජල මට්ටම විශාල ලෙස වැඩි වුණා. මේකත් එක්ක ගැටපේ පන්සල සම්පූර්ණයෙන්ම යට වුණා. එතකොට ගංගායි පන්සලයි මේ ඔක්කොම එකම මට්ටමක ජල ප්‍රමාණයක් තමයි ඇවිල්ලා තිබුණේ. අර වෙනසක් පේන්නේ නැති විදිහට සම්පූර්ණයෙන්ම ගඟ විදිහටම මේ මාර්ගයයි මේ හැම එකක්ම යට වෙලා තමයි තිබිලා තිබුණේ. අද වෙනකොට වතුර බැහැලා තියෙනවා. ඒ වුණාට සාමාන්‍ය විදිහට වැඳුම් පිදුම් කටයුතු ඒවා ඔක්කොම යථාවත් කරලා තියෙනවා. සාමාන්‍ය විදිහට බෞද්ධයෝ හැමෝම ගිහිල්ලා වැඳුම් පිදුම් කටයුතු කරනවා. නමුත් අපිට පිටිපස්සෙන් පේනවා පන්සලේ අර විනාශ වුණ ස්ථානේවා තාමත් ඒ විදිහටම තියෙනවා. බලන්නකො මේ අපිට පේන්නේ මහවැලි ගඟ. පන්සලේ පිටිපස්ස කොටස නාය යාමට ලක් වෙලා තියෙන විදිය. අර මේ බෝධින් වහන්සේ නාවෝ පෑන් කල ඒවා ඔක්කොම මේ විදිහට පල්ලෙහාට වැටලා තියෙනවා අපිට පේනවා විනාශයත් එක්ක. ඒ වගේම තමයි මේ ගඟේ ඉවුරු දෙපැත්තේ තමයි මේ පේන්නේ. මේ ඉවුරු දෙපැත්තේ ඇත්තටම මිනිස්සු ඒ කියන්නේ අපි විසින්ම දාපු පොලිතින් කසලා නම් මනම් ඔක්කොම දැන් ගොඩ ගහලා තියෙනවා. අර ස්වභාව ධර්මයට අපි දාපුවම එයා ස්වභාව ධර්මයේම නැවත මිනිස්සුන්ටම දීලා තියෙනවා. ගඟේ ඉවුරු දෙපැත්තෙම තියෙන්නේ අර එක එක නිකන් කොඩි වැල් එල්ලලා වගේ පොලිතින් ප්ලාස්ටික් මේ ඔක්කොම එකතු වෙලා තියෙනවා ගඟේ දෙපැත්තෙන්. ඒ වගේම තමයි ගඟ එයාගේ පාර හදාගෙන වගේ කියලා තමයි ඇත්තටම මෙතෙන්ට ගියාට පස්සේ හිතෙන්නේ. ඒ කියන්නේ අර මිනිස්සුන්ගේ අනවසර ඉදිකිරීම මේ හැම දෙයක්ම එක අර ගඟ ගොඩක් පොඩි වෙලා කියන්නේ සීමා වෙලා වගේ තිබුණේ. නමුත් මේකත් එක්ක මේ සුලිකුණාඩුවෙන් පස්සේ ගඟ යාට ඕන විදිහට එයාගේ ඉඩ ස්වභාව ධර්මයෙන් හදාගත්තා වගේ දෙයක් තමයි ඇත්තටම හිතුනේ මෙතෙන්ට ගියාට පස්සේ උඩ ඉඳන් බලනකොට. ඉතින් මේකෙන් අපිට ස්වභාව ධර්මයේ පණිවිඩයකුත් දීලා තියෙනවා. මොකද ස්වභාව ධර්මයට පිටින් අපිට යන්න බෑ. ස්වභාව ධර්මයට අවනත වෙන්න ඕනේ. ඇත්තටම මේකත් එක්ක මිනිස්සු අපි කොහොමද ස්වභාව ධර්මයත් එක්ක කටයුතු කරන්න ඕනි කියන එක ගැන බුද්ධිමත්ව හිතන්න මං හිතන්නේ අපිට ප්‍රශ්නයක් ඉතුරු කරලා ගිහින් තියෙනවා මේ ස්වභාවික විපතත් එක්ක. මේක දැක්කහම ඇත්තටම අපිට හිතෙන්නේ එහෙම.